වැඩවලට. හරිද? ඔය අත ගනි. අත අත ගනි. පල්ලෙහා. අත ගනි. අත. උදේ පාන්දර අපි සර්ලාගෙන් බැනුණා හා. අත ගනි. අත ගනි. කොච්චර හිතේ හයියක්ද කියලා බලපන් මේ වයසටද කියලා. ඈ? මේ වයසටද? ඔය එන්නේ දැන් සද්දේ. දැන් උඹට කතා කරගන්න බෑ කිව්වා. අනේ පුතේ. ඈ දැන් උඹට කතා කරන්න බෑ කිව්වා. ඔය සද්දේ කොහෙන්ද? අයියෝ. අයියා. අයියා? අයියා නෙමෙයි තොපි ඈයියා. අයියා. පටි. අම්මේ. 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 ඉරේෂා. ඔළුවට ගන්න. අම්මේ ඔන්න මර්සි දානවා මර්සි දානවා මර්සි දානවා. ආ ආ ආ අනේ අම්මේ. මර්සි, මර්සි. අර පොලිසියට නික මෙන්න මර්සි දානවා. මෙන්න. ඇකවුන්ට් නම්බර් වගේ බොරුනේ. ඈ? කාඩ් එකේ පින් අංකය මොකද්ද? උඹට ඇහෙනවද? මේ මම මැෂින් එකක් අරන් එන්නද? අනේ පුතේ. අර වර මෙතන ඉඳන් මාවලා කනවා. ඈ? ඔව් මම මැෂින් එකක් අරන් මම ගහනවා ඈ. වයස නිසා ඉවසන් ඉන්නේ පාඩු හිටපන්. හරිද? දෙවෙනි පාර දෙන්නේ ඇද්දගෙන වැටෙන්නේ. ඕක ඔහොමම තියපන්. දැන් පොලිසියට දෙන්න ගියොත් ඉතින් ඒ ඕක ඔහොමම තියපන් පොලිසියට දෙන්න ගියොත් ඔය කොණ්ඩේ තියෙන්න එපා දිගට. ඒ මටත් කොණ්ඩේ කපන්න පුළුවන් බං. අනේ පුතේ. ඉරේෂා සලු. අනේ පුතේ. මොනවද අනේ පුතේ? ඔහොම කිය කිය තමයි තෝ ඇවිල්ලා අපිව රැවට්ටුවේ. අර බැලි. අවුරුදු 3ක් තිස්සේ තුනක් තිස්සේ අපිව කොච්චර රැවට්ටුවද? පව් පව් අහිංසක කිය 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 ඉන්නවා. ඉන්නවා මේ ඇත්තම දන්නවා නම් අපි වයස නිසා ඉවසන් ඉන්නේ. අර බැල්ලි. ගහන්න එපා නම් හොරකම් කරන්නේ හෝල් එකට. කුල. තොට මට ගහගන්න ඉතින් මේක මං පැත්තකට වෙලා. ආ මං දන්නවද? අඬනවා. දැන් ඊට වඩා දැන් මෙච්චර ලොම්බ රිනාවේ වීඩියෝ. පරත්ත බැල්ලි. මගේ යාළුවා කිව්වා ඔක්කොම කතා බාරම කම්බරේ කනකන කරනවා. නබ කතා කරන්න බෑ. හ්ම්. කබලක ගහලා. හ්ම්. Hi guys, මං අද ඔයාලට පෙන්වන්න හදන්නේ මේ වගේ ජංගියකින් කරන්න පුළුවන් වටිනම දෙයක්. හරිද? මේක කෙල්ලොන්ට විතරයි කොල්ලොන්ට බෑ. හරිද? දැන් අපි කොහේ හරි ගියාම කෑම කන්න එහෙම ගියාම මෙහෙම කොණ්ඩේ අපිට වදයක් නේ. හරිද? ඉතින් මම පෙන්වන්න හදන්නේ මේකෙන් තොපියක් හදාගන්න. මෙහෙම දාලා දැන් කොහොමද? දැන් මූණට වැටෙන්නේ නෑ. මේ කෑලි දෙක මෙහෙම කන් දෙකට දාන්න ඕනේ. හරිද? පිටිපස්සෙන් අර මේක ඔයාලට එහෙම කැතයි කියලා හිතුණා නම් අනිත් පැත්ත හරවගන්න. දැන් අපි ඉස්සර දැන් මේ පැත්තනේ. මේ පැත්ත මෙහෙම දාන්න. මෙහෙම දාන්න කනට. ලස්සනයි නේ? ඉතින් කෙල්ලනේ ඔයාලත් මේ ක්‍රමේ try කරලා බලන්න. හරිද? මෙන්න අති ප්‍රබල ගණයේ ස්ත්‍රී වසීයක්. තමන් කැමති ස්ත්‍රියක් ගාවට යන්න රන් තැඹිලි තෙල් 108 වාරයක් මේ මන්තරෙන් ජීවම් කරගෙන තිලක තියාගෙන යන්න තමන්ට වසී වෙයි. මෙන්න මන්තරේ. ඕම් ගුරුවාලේ මදනප්පුල්ලේ මදන දිෂ්ටි වාරුම්. ඕම් රිරි මදනප්පුල්ලේ මදන දිෂ්ටි වාරුම්. ඕම් රිරි මදන කාමි මදන දිෂ්ටි වාරුම්. ඉගිලි ඉගිලි යන්ත්‍රකාලී වරවර නමः. රන් තැඹිලි තෙල් 108 වරක් ජීවම් කරලා මේ මන්තරේ තමන් තිලක තියාගෙන ඕනම ස්ත්‍රියක් ගාවට තමන් කැමති ස්ත්‍රියක් ගාවට යන්න. ඔබට වසී වෙයි. Mia, what did I just teach you? I love paya. Doesn't that mean I love bananas? Yes, it does. Why do you always collab with people who have big paya? I deserve some of them too. I want to be loved. Oh, shit.